පළමු කොටම ඇත්තටම මම ඒ කියන්නේ ඔබතුමාලා මම හිතන්නේ අද උදේ නිවේදනයක් ඉදිරිපත් කරලා තිබුණා. ඒතර අපි අද හවස එකට සාකච්ඡාවක් යොදවගෙන තිබියදී ඒ නිවේදනයේදී ඔබතුමාලාගේ ස්ථාවරත්වය ප්‍රකාශ කරලා තිබුණා. ඒ නිසා ඔබතුමාලා යම් ස්ථාවරයක සිට මෙතෙන්ට පැමිණෙන්නේ මම සැලකිය යුතු ප්‍රමාණයකින් පැමිණෙන්න උත්සාහ කරේ විවෘත මනසකින්. විවෘත මනසකින් තමයි මගේ පැමිණීමේ අභිප්‍රාය බවට පත් වුණේ. මම හිතනවා කෙසේ වුවත් අපේ රටේ සාකච්ඡාවෙන් පස්සේ ඕන දෙයක් කියන්න විවෘතයි. හැබැයි සාකච්ඡාවක් එකට යොදාගෙන තිබියදී උදේ නිවේදනයකින් සාකච්ඡාවේ අඩංගුව හරය ඉදිරිපත් කරන දේ පැවසීම ඉතාමත් හොඳ දෙයක් කියලා මම පිළිගන්නේ නැහැ. ඒක විවෘත සාකච්ඡාවකට බාධාවක් කරනවා කියන එක තමයි මගේ හැඟීම. ඔබතුමාලාට ඒ අයිති පූර්ව අයිතිය තියෙන ගමන් මම ඉදිරිපත් කරන්නේ. ඊළඟ අපේ සභාපතිතුමා කරුණ ඉදිරිපත් කරනකොට කිව්වා එතුමා පුද්ගලයෙක් මම කිසිසේත්ම ඔබතුමා පුද්ගලයෙක් ලෙස සලකන්නේ නැහැ. ඔබතුමා නියෝජනය කරන නීතිඥ ප්‍රජාවේ අදහස ලෙස තමයි මා ඒ අදහස බාරගන්නේ. කිසිසේත්ම ඔබතුමාගේ පුද්ගලික අදහසක් ලෙස පිළිගන්නේ නැහැ. දෙවනුව ඔබතුමාට කියන්න පුළුවන් මේක නීතිඥවරුන්ගේ සමස්තය කියලා. තව කෙනෙකුට කියන්න පුළුවන් සමස්තය නොවේ. තව කෙනෙකුට කියන්න බහුතරය, තව කෙනෙකුට කියන්න පුළුවන් සුළුතරය. ඒක විවෘතයි. ඒක අපි හැම කෙනාටම විවාද සම්පන්න කාරණයක්. මේ සමස්තයද බහුතරයද සුළුතරයද ඒක විවාද සම්පන්න කාරණා. මම හිතන්නේ ඒක පිළිබඳව අපි හරියටම නිගමනයකට ආ යුතු නෑ කියලා මම හිතනවා. තුන්වෙනිව මගේ ප්‍රවේශය තිබෙන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව තුළ. මම කිසිසේත්ම මාගේ විධායක බලය හෝ අපි සතුව තිබෙන බලයක් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන් ඔබ්බට පාවිච්චි කරන්න උපයෝග කරගන්නේ නෑ. ඊළඟ උපුල් මහත්මයා කියපු අවදානම, ඒ කියන්නේ මේ ව්‍යවස්ථා සංශෝධන නිසා අනිත් ජනාධිපතිවරයාට යන්න ඕන, ඔබටත් යන්න. මම යන්න ලෑස්ති මිනිහෙක්. මම මේවා වල වාඩි වෙන්න බලාගෙන ආපු මිනිහෙක් නෙමෙයි. ඒ වගේම මම මේ වෙනස කිරීම සඳහා අවදානම ගන්න ලෑස්ති මිනිහෙක්. වෙනසක් මම හිතන්නේ නෑ සිද්ධ වෙයි කියලා අවදානමකින් තොරව. වෙනසක් හැම විටම සිද්ධ වෙන්නේ අවදානමක් දරාගෙන. හොඳ උදාහරණයක් කියන්න, පාස්කු පරීක්ෂණය. පාස්කු පරීක්ෂණය දියත් කරලා තිබෙන්නේ බුද්ධි අංශට. මගේ ආරක්ෂාවට වග කියන්නෙත් ඔවුන්. දැන් මං පරීක්ෂණ යනවා. ඒ තුළ ජීවිත අවදානම් පවතින බව මම දන්නවා. නමුත් අවදානම දරා ගන්න නැතුව වෙනසක් කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරන්නේ නෑ. ඒ නිසා මම අවදානම ගන්න සූදානම්. මේ රටේ ජනතාව වෙනුවෙන් කියලා මම විශ්වාස කරනවා. ඒ අවදානම හමුවේ මගේ තනතුරු අහිමි වෙනවා නම් ඒවා ඉතා හොඳින් බාරගෙන මට පිටත් වෙලා යන්න ලෑස්ති. ඒකට මම සූදානම්. ඊළඟ මතු වුණු කරුණු ගත්තාම වරප්‍රසාද කියන ප්‍රශ්න ඔබතුමිය මතු කරපු වරප්‍රසාද කියන ප්‍රශ්නය, වරප්‍රසාද කියන එක සීමාව කොතනද? කොතනද වරප්‍රසාද කියන සීමාව තිබෙන්නේ? තමන් විසින්ම තෝරාගත්තු කෙනෙක් අනාගතයේ CJ පුටුවේ වාඩි වෙන්න ඕන කියලා පෙළ ගැස්වීම වරප්‍රසාදයක් නොවෙන්නේ කෙසේද? එහෙම කරපු ඉතිහාසයක් තිබුණා. තමන්ම තෝරා ගන්නවා කෙනෙක්, එයා කොහොමද මුල් පිටුවට ගේන්නේ? ඒතකොට ඒවත් තනි පුද්ගලයෙක් කේන්ද්‍ර කරගත්තු වරප්‍රසාද. තව කෙනෙකුට අර්ථකථනය කරන්න පුළුවන්. ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවම් ප්‍රමාණය 11 ඉඳන් 17 දක්වා වැඩි කරනවා. අභියාචනාධිකරණය 12 ඉඳන් 20 දක්වා වැඩි කරනවා. ඒ නිසා තමන්ම තෝරාගත්තු කණ්ඩායමක් ශ්‍රේෂ්ඨාධිකරණ ගෙන්වීම සහ අභියාචනාධිකරණ ගෙන්වීම ඉලක්ක කරගෙන මේක කරාද? ඒ නිසා මම හිතනවා අපි අධිකරණ ක්ෂේත්‍රය ඇති කරන හැම වෙනසක්ම වරප්‍රසාදයක් හෝ තව කෙනෙකුට කරන අනිසි බලපෑමක් ලෙස අර්ථකථනය කළ හැකියි. එහෙම කිසිවක් නැති වෙයි කියලා මම විශ්වාස කරනවා. මෑත කාලේ සිද්ධ වෙච්ච වෙනස්කම් ටික බැලුවොත් නේද? 11 17 දක්වා වැඩි කරනකොට එතන අර්ථකථනය කරන්න පුළුවන්. මේ Taman තෝරාගත්තු 6 දෙනෙක් ඉන්නවා. ඒ 6 දෙනා ගේන්න තමයි මේක හදලා තියෙන්නේ කියලා. දැන් ශ්‍රේෂ්ඨාධිකරණය ඇතුලේ කරන ඕනෑම වෙනස්කමක්. ඒක වැටුප් වැඩි කිරීමේ සිට නැත්නම් වාහන බලපත්‍රයක් ලබා දීම දක්වාම වරප්‍රසාද ලෙස අර්ථකථනය කරන්න පුළුවන්. ඉතින් මම උපරිම උත්සාහ කරා මේක තනි පුද්ගලයෙක් කේන්ද්‍ර කරගත්තු වරප්‍රසාදයක් නොවන විදිහට කරන්නේ කොහොමද? ඒ නිසා මේක වරප්‍රසාදයක් ලෙස මා සලකන්නේ නෑ. මේක සලකන්නේ අධිකරණයේ මේ තියෙන තත්ත්වය තව තත්ත්වයකට ගෙනියන අධිකරණ පද්ධතියම තියෙන තත්ත්වයේ සිට තව තත්ත්වයකට පරිවර්තන කිරීම. ඒක වරප්‍රසාදයක් ලෙස මා සලකන්නේ නෑ කෙනෙකුට ඉලක්ක කරන. ඊට පස්සේ එනවා ඇයි එහෙමනම් තව අය ගියා, ඒ අයට කලින් කරන්න තිබුණා නේද? නෑ, මේක කරන ඕනෑම මොහොතකදී ඊට පෙර දිනෙක කෙනෙකුත් විශ්‍රාම යන්න පුළුවන්. මේක කරාට පසුව තව කෙනෙකුට මේ වාසිය ලැබෙන්නත් පුළුවන්. එහෙම නැත්තම් මේ කවදාවත් සිද්ධ වෙන එකකුත් නෙවෙයි. ඒ නිසා මොකද මේක කොයි වෙලාවක හරි කරනවා නම් ඒ වෙනකොට කට්ටියක් විශ්‍රාම ගිහිල්ලා තිබෙනවා. ඒ වෙනකොට කට්ටියක් විශ්‍රාම වයසට ආසන්න වෙලා තිබෙනවා. ඒක මේ අධිකරණ පද්ධතිය ඕනෑම මොහොතක පවතින එකක්. ඒ නිසා ඒක අර අනිසි වරප්‍රසාදයක් ලෙස මා අර්ථකථන කරන්නේ නෑ. කණ්ඩායමකට අනිසි බලපෑමක් ලෙස මා අර්ථකථනය කරන්නේ නෑ. ඔබතුමාලා නිශ්චිත ලෙස සඳහන් කරපු පුරප්පාඩු පිරවීම පිළිබඳ ප්‍රශ්නය මා ඒක මේ මාසයක් විතර ඇතුළත අවසන් කරනවා. ඒක නිශ්චිත කරුණක් මත මම ඒක මම ඔබට එක් කියන්නම්. මේක ඉතා පැහැදිලි කරගන්න. පාස්කු නඩුව තියෙනවා. පාස්කු නඩුවේ තියෙන චෝදනා 23,000ක් තියෙනවා. සාක්ෂිකරු 3000ක් ඉන්නවා. ඒ බෙන්ච් ඒ ත්‍රිපුද්ගල මහාධිකරණයේ අද මහාධිකරණවල ඉන්න ඉහළම විනිසුරුවා තමයි ඒ ත්‍රිපුද්ගල මහාධිකරණ නියෝජනය කරන්නේ. එතකොට ඔහුට තමයි ඊළඟ ඔබතුමාලා කියන පරිදිම ඔහුට තමයි ඊළඟ අභියාචනා අධිකරණයට යාම අවස්ථාව තිබෙන්නේ. මම හොයලා බලපුවහම මේ නඩුව අවසන් අදියරේ තියෙන්නේ. ඒක සමාජයේ යුක්තිය පිළිබඳව විශාල අපේක්ෂාවකින් පෙළෙන නඩුවක්. ඒක අපි කවුරුත් දන්න එකක් ඒක. ඒ නිසා මගේ අපේක්ෂාවක් තිබුණා එතුමා. එහෙනම් එතුමා අපි අභියාචනා අධිකරණයට පත් කරන්න ඕන. ඔබතුමාලා දන්නවා එහෙමනම් ඒ නඩුවට වෙන බලපෑම මොකද්ද කියලා. එතුමා පත් නොකර හිටියොත් එතුමාට වෙන බලපෑම, එතුමා විශේෂ නඩුවක වාඩි වීම එතුමාට අසාධාරණ ලක්වීම කරුණක්ද කියලා මං කල්පනා කරා. අන්න ඒක තමයි බලපෑවේ. ඊළඟ ඇයි එහෙනම් අභියාචනාධිකරණයෙන් ඇයි ශ්‍රේෂ්ඨාධිකරණයට බලපෑම ඇති නොවෙන්නේ කියලා. මං ඒකත් ගෙනල්ලා බැලුවා. ශ්‍රේෂ්ඨාධිකරණයේ ක්‍රමානුකූල නඩු ප්‍රමාණය අඩු වෙමින් තිබෙනවා. අභියාචනාධිකරණය තමයි ගැටලුව මතුවෙලා තියෙනවා. ඒ දෙක අතර සංසන්දනය කරලා බැලුවොත්. ඒ නිසා අභියාචනාධිකරණයෙන් කණ්ඩායමක් අභියාචනාධිකරණය හිස්ව තබාගෙන ශ්‍රේෂ්ඨාධිකරණයට ගෙන යාම නුසුදුසු කියලා මං කල්පනා කරා. ඒ නිසා කිසිදු මා ඉතා අවංකව කියන්නේ මං පුද්ගලයෙක් යන තෙක් බලාගෙන පුද්ගලයෙක් සුදුසුකම් ලබන තෙක් බලාගෙන මේ පුරප්පාඩු තියාගෙන හිටියා නොවේ. මේ පුරප්පාඩු තිබුණේ සමාජයේ විශාල අවධානයට යොමු වුණු පාස්කු නඩුව පිළිබඳ අවසන් මම දැක්කා අදත් වාර්තා වෙලා තිබුණා. ඉතා ඉක්මනින් මේක අවසන් කළ හැකි කියන වාර්තා පළ වෙලා තිබුණා. එතකොට ඒ සාධාරණත්වය ඉටු කිරීම අරමුණ විතරයි මට තිබුණා. මම හිතනවා ඒක තමයි අධිකරණ ස්වාධීනත්වය පිළිබඳ තියෙන හොඳම නිදර්ශනයක් කියලා මම හිතනවා. යුක්තිය පිළිබඳ අපේක්ෂා කරන මිනිසුන්ගේ අපේක්ෂාවට තියෙන හොඳම සහතිකයක් කියලා මම හිතනවා. මට ඕන නම් පාස්කු නඩුව කඩා වැටෙන්න දීලා දාන්න තිබුණා. සාක්ෂිකරු චෝදනා 23000ක්, සාක්ෂිකරු 3000ක්. කවුද ඊළඟ මේ නඩුව කවුද ඇවිල්ලා ආය අහන්නේ? කවදද යුක්තිය දෙන්නේ මිනිස්සුන්ට? ඒක තමයි ඒක පිළිබඳ තිබුණේ. නමුත් ඒක විසින් යම් කෙනෙකුට සාධාරණයක් ඉටු කිරීම වෙනුවෙන් යම් අයට අසාධාරණයක් සිදු වෙන බව මා දන්නවා. ඒ නිසා ඒක සාපේක්ෂයි. එයාගේ අසාධාරණ පිළි අරගෙන අනිත් අයට සාධාරණ ඉටු කරලා තිබුණා අද. ඒක සාපේක්ෂයිනේ. හැබැයි අභියාචනාධිකරණය තමයි ගැටලුව තියෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණයට වඩා. ඒක මම කල්පනා කරා. ඒ තමයි පත්වීම පිළිබඳව මගේ තියෙන. ඔබතුමා අප්‍රේල් මාසේ 9 වෙනිදා සාකච්ඡාව ඉල්ලලා තිබුණේ මේ පිළිබඳ සාකච්ඡාවක් නෙවෙයි. ඒතර ව්‍යවස්ථා සංශෝධන පිළිබඳ සාකච්ඡාවක් අපි මතුවෙලා තිබුණේ නෑ. රයිට්. ඔව්. නෑ මෙතුමාගෙන් මට ආවා ඒක. මෙතුමා හම්බුණාට පස්සේ. ඊළඟ මම කියන්නේ මේක තමයි මූලධර්ම ප්‍රතිපත්ති ලෙස ඉන්නේ. ඒතර ඔබතුමාලගේ ප්‍රශ්න මම පිළිගන්නවා. යුක්තිය ඉටු වෙන්න ඕනකම තියෙන්නේ නඩුව පවරලා නඩුව ඉක්මනින් විභාග කිරීමද නඩුව පැවරීම දක්වා එන ගමනද? ඒකත් වැදගත් ඔබතුමා කියපු පරිදිම. එහෙනම් පළමු කොටම අපේ විමර්ශන ක්‍රියාවලිය ශක්තිමත් වෙන්න ඕන. අද අල්ලස් හෝ දූෂණ කොමිසම සභාව තිබෙන්නේ කොළඹ එකක තැනක විතරයි. ඕන තැනක සිද්ධ වෙන අල්ලස් චෝදනාවක් මෙතෙන්ට අරගෙන එන්න ඕන. මා අපේක්ෂා කරනවා අල්ලස් කොමිසම ශාඛා කාර්යාල 24ක් රට පුරා අරින්න. ඒකට නිලධාරීන් 373 දෙනෙක් බඳවාගෙන දැන් අවසර ලබා දීලා තිබෙනවා. ඒ වගේම සාමාන්‍ය රාජ්‍ය සේවක වැටුප් තලයට වඩා. ඉහළ වැටුප් තලයක එම විමර්ශන නිලධාරීන් පත් කරන්න මම මැනේජ්මන්ට් කමිෂන් කමිටුව මේ දෙපාර්තමේන්තුවත් කතා කරලා අවසර ලබා දුන්නා. හොඳ සැලරි එක තියන්න ඕන මේ විමර්ශන නිලධාරියා. මොකද අල්ලස් කොමිසමේ ක්‍රියාවලිය ශක්තිමත් කරන්න ඕන විමර්ශන සඳහා. ඒක අපි පිළිගන්නවා. ඊළඟ පොලිස් දෙපාර්තමේන්තුව. 1,02,000ක් අපේ කාඩර් එක ඉන්නවා පොලිසියේ. අද පොලිසියේ ඉන්නේ 72,000යි. ඒකෙනුත් 4,000කට ආසන්න ප්‍රමාණයක් ඒගොල්ලෝ මෙඩිකල් දාලා අර යුනිෆෝම් රාජකාරි වල යෙදෙන්නේ නැතුව ඉන්නවා. ඒතකොට 1,02,000ක වැඩ කරන්නේ 68,000ක්. මේකෙන් තමයි අපි මේ පරීක්ෂණ විමර්ශන ගැන කාර්යභාරය ඉටු කරන්න අපේක්ෂා කරන්නේ. ලංකාවේ රාජකාරි වෙලාවේදී වැඩිපුරම මිය ගිහින් තියෙන පොලිස් නිලධාරීන්. ගිය අවුරුද්දේ රාජකාරි වෙලාවේදී 1100ක් පොලිස් නිලධාරීන් මිය ගොස් තිබෙනවා. ඔවුන් පැය 18 20 වැඩ කරනවා. ඒ නිසා මා පොලිසියට අලුතින් 10,000ක් බඳවා ගන්න. ඔවුන්ට අවශ්‍ය වන ඔවුන්ගේ යුනිෆෝම් එක පවා වෙනස් කරන්න. ඔවුන්ට අවශ්‍ය වන තාක්ෂණික උපකරණ ලබා දෙන්න. මේ ක්‍රියාල සියල්ල කරමින් තිබෙනවා. මොකද අපි අවශ්‍ය විමර්ශනය ශක්තිමත් වෙන්න ඕන. වැඩිපුරම කාලය අපි මා දැකලා තියෙනවා විමර්ශන සඳහා යන කාලය විශාල කාලයක්. මොකද මේ ඇවිල්ලා තියෙන පැමිණිලි ප්‍රමාණය විමර්ශනය කරන්න බැරි විමර්ශන ආයතන ශක්තිමත් කරනවා. ඊළඟ විමර්ශනය සඳහා සහාය දෙන්න සහ නඩු කිරීම සඳහා නීතිපති දෙපාර්තමේන්තුව. ඇත්තටම නීතිපති දෙපාර්තමේන්තුවේ ප්‍රශ්නයක් තියෙනවා. දක්ෂ අත්දැකීම් සහිත නීති නිලධාරීන් දාලා යනවා. අපි දැනට 50ක් බඳවා ගන්න අවසර ලබා දීලා තිබෙනවා. 50ක් බඳවා ගන්න අවසර ලබා දීලා තිබෙනවා. ඒ වගේම ඔවුන්ගේ උසස් වීම් ක්‍රියාවලියේ තියෙන දෝෂයක් ඒක පිළිබඳ අපේ ඇමතිතුමා සාකච්ඡා පටන් අරන් තිබෙනවා මේ උසස් වීම් ක්‍රියාවලිය වෙනස් කරන්න. ඒ වගේම ඔවුන්ට යම් දීමනාවක් විශේෂයෙන්ම කෝපරේට් අර සමාගම් නඩු කරපුවම ඔවුන්ට දීමනාවක් ලැබෙනවා. ඒ දීමනාව වැඩි කරන්න ඕන කියලා මං තීරණයක ඉන්නවා. ඔවුන් ඉතාමත් හොඳ යහපත් වැටුප් තලයක තියන්නේ නැතුව හොඳ නීති නිලධාරියෙක් අපිට නීතිපති දෙපාර්තමේන්තුව පැත්තෙන් හදාගන්න පුළුවන් කමක් දෙන්නේ නෑ. එතකොට ඒකට අවධානය යොමු කරලා තියෙනවා. එතකොට පූර්ව අධිකරණයට එන්න පෙර පූර්ව වැඩ කටයුතු ටික සූදානම් කරනවා. ඊළඟ අධිකරණය මොකද්ද මුහුණ දුන්නේ? අධිකරණයට මම විශ්වාස කරනවා මේ ව්‍යවස්ථා සංශෝධනය ප්‍රමාදයි කියලා. මේ ව්‍යවස්ථා සංශෝධනය සිද්ධ වෙන සිද්ධ වුණේ 20 වෙනි සංශෝධනයට සමාන්තරව කියලා මම හිතනවා. 20 වෙනි සංශෝධනයේදී ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවම් ප්‍රමාණය 11 ඉඳන් 17 දක්වා වැඩි කරනකොට අභියාචනාධිකරණ විනිසුරුවම් ප්‍රමාණය 12 ඉඳන් 20 දක්වා වැඩි කරනකොට අපි නිකන් තාර්කික නිකන් උපකල්පනයක් කරොත් ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිසුරුවන් 6 දෙනාම අපි අභියාචනාධිකරණයෙන් පත් වුණා කියලා උපකල්පනය කරොත් අභියාචනාධිකරණයේ හිස් තැන් 6ක් ඇති වෙනවා. අලුතින් ඇති වුණු 8ක් තියෙනවා. 12 ඉඳන් 20 නිසා. ඉතින් 14ක්. එතකොට අභියාචනාධිකරණය හිටියේ 12යි. හැබැයි අභියාචනාධිකරණයේ 12 වගේ ඊටත් වඩා වැඩි ගුණයක් 14 දෙනෙක් මා නීතිපති දෙපාර්තමේන්තුවෙන් පත් වෙනවා කියන එක ටිකක් පැත්තකින් තිබ්බොත් උපකල්පනය කරොත් 14 දෙනෙක්ම අභියාචනාධිකරණයට පත් වෙනවා. ද 12ක් තිබුණු අභියාචනාධිකරණය නේද? 12 දෙනා හිටියේ. 12 දෙනාගෙන් 6 දෙනෙක් ගියොත් ශ්‍රේෂ්ඨාධිකරණයට එතන ඉතුරු වෙන 6 දෙනයි 20 දෙනා බවට පත් වෙන 14 දෙනෙක්ම අලුතෙන් පත් වෙන්න ඕන. මම හිතනවා ඒ වෙලාවේදී මේ සංශෝධනය විය යුතු එක කියලා. ඒ වෙලාවේ තමයි අත්දැකීම් සහිත කණ්ඩායම රඳවගෙන මේ වැඩි කිරීම කරන්න තිබුණා කියලා හිතනවා. නමුත් ඒක සිද්ධ වුණේ නෑ, ඒක පසු එකක්. ඒ නිසා අධිකරණ පද්ධති යම් අත්දැකීම් සහිත ඔබතුමා කියන කාර්ය 65ද 60ද සමහර අය නඩු තීන්දුව ලියන්නේ ඔක්කොම මම පිළිගන්නවා. හැබැයි ලියන කෙනා තෝරලා විතරක් මේක දෙන්න බැහැනේ. ඒක තමයි අනිසි වරප්‍රසාද, අනිසි මැදිහත් වීම. නඩු තීන්දුවක් නිසි පරිදි ලියන කෙනා තෝරලා ලබා දෙනවා නම් ඒක තෝරන්නේ කවුද? ඒ තෝරන කෙනා මත ඒක රඳා පවතිනවද නැද්ද? ඒ නිසා මම කල්පනා කරන්නේ නෑ මේක කළේ ඔබතුමාට මම පක්ෂපාතී. මොකක් හරි ඇගයීම් ක්‍රමයක් බලලා ඒ ඇගයීම් ක්‍රමය අනුව මේක දෙන්න පුළුවන් වඩාත් යෝග්‍යයි කියලා මම හිතනවා. හැබැයි ඒ ඇගයීම් ක්‍රමය කිසිසේත්ම ස්වාධීනත්වයේ ආරක්ෂා වෙයි කියලා මම හිතන්නේ නෑ. ඒ නිසා තමයි කල්පනා කරේ මුළු පද්ධතියේම ඇති කරන වෙනසකින් තමයි මේ තත්ත්වය ඇති කරන්න ඕන කියලා. එතකොට ඇයි එහෙනම් නඩු ඉක්මන් වෙනවද කියන ප්‍රශ්නය. ඒකනේ තියෙන්නේ. ඊළඟ අභියාචනාදී මා ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවන් වැඩි කරන්නේ නැහැ. හැබැයි අභියාචනාධිකරණ විනිසුරුවන් ගාන වැඩි කරනවා. දැන්ටමත් ව්‍යවස්ථාවේ මම JSC එකත් එක්ක ඇමතුමාට කතා කරන්න කියලා තියෙනවා. දැන්ටමත් ව්‍යවස්ථාවේ අවස්ථාවක් තිබෙනවා. අභියාචනාධිකරණ පළාත් මට්ටමින් සිට් කරන්න පුළුවන්. නැත්නම් අභියාචනාධිකරණ බලය බෙදෙන්නේ නෑ. අභියාචනාධිකරණය කේන්ද්‍රීය වශයෙන් තිබිලා අවුරුදු කිහිපයකට සිට් කරන්න පුළුවන් පළාත් මට්ටමින්.. ඒක ක්‍රියාත්මක කරන්න ඕන. ඒ සඳහා අවශ්‍ය වෙන යටිතල පහසුකම් ටික අපි හදලා දෙන්න ඕන. එතකොට ඒකට අවශ්‍ය වෙන මම 4 දෙනෙක් වැඩි කිරීමකට ඇතුල් කරලා තියෙනවා. ඒ 4 දෙනා වැඩි කරන්නේ අර අභියාචනාධිකරණයක් වරේ සිට් කරන තීරණය කරොත් ඒකට අවශ්‍ය වෙන මිනිසුන් ප්‍රමාණය සපයලා දෙන්න. එතකොට ඒක අපේ අපේක්ෂාව. ඊළඟ විශාල නඩු ප්‍රමාණයක් ගොඩ ගැහිලා තියෙනවා හයි කෝට් වල. මම හිතන්නේ අපි දිස්ත්‍රික්ක 10ක් ප්‍රධාන වශයෙන් ඒවලා තියෙනවා. තැන් 11ක් වගේ ඒවලා තියෙනවා. විශාල උසාවි 11ක් අලුතෙන් හදන්න ඕන. මහා අධිකරණ දැන් කුරුණෑගල වගේ තැන්වල ආසන්න වශයෙන් අපි අලුත් උසාවි 11ක් හදන්න අපි තීරණය කරලා තිබෙනවා. ඒ අලුත් උසාවි 11 හදාගන්න නම් මොකද අපිට වෙනව? එතෙන්ටත් මහා අධිකරණ විනිසුරුවන්ගේ සංඛ්‍යාවත් වැඩි වෙන්න ඕන. ඒ නිසා දැන් තියෙන 110 120 දක්වා වැඩි කරන්න අපි තීරණයක් අරන් තිබෙනවා. මොකද අලුතෙන් මහා අධිකරණ හදන්න. මොකද මහා අධිකරණ විනිසුරුවන් පූල් එක වගේ නෙවෙයි. දැන් අභියාචනාධිකරණ ශ්‍රේෂ්ඨාධිකරණ ගත්ත පූල් එකක් සංචිතයක් ඉන්නේ. හැබැයි මහා අධිකරණ විනිසුරුවට සීට් එකක් සීට් පුටුවක් තියෙන්න ඕනේ. නැත්නම් මහා අධිකරණ විනිසුරුවෙක් වෙන්නේ නෑනේ. ඒ නිසා මහා අධිකරණ ප්‍රමාණය ඇති වෙන ප්‍රමාණයට, ඒ කියන්නේ මහා අධිකරණ ප්‍රමාණය අලුතෙන් ඉදිකරන ප්‍රමාණයට, දැන් මා දැක්ක එකක් තිබුණා මේක අර මල යුගයක්, මල මොකද්ද අවස්ථාවක් එනවා කියලා කියන්නේ මේ අධිකරණ අවුරුදු දෙකකට ලොක් වෙනවා කියලා. ඒ කියන්නේ මුළු අවුරුදු දෙකකම දීර්ඝ කරපුවාම සියලු පත් කිරීම් ලොක් වෙනවා. ලොක් වෙන්නේ නෑ. ශ්‍රේෂ්ඨාධිකරණ ලොක් වෙනවා. අභියාචනාධිකරණය නැවත අභියාචනාධිකරණ පිහිටුවන ප්‍රමාණයට අර 4 දෙනා පිරෙනවා. මහාධිකරණයත් අපි අලුතෙන් මහාධිකරණ ඇති කරන ප්‍රමාණයට මහාධිකරණ විනිසුරුන් පිරෙනවා. එතකොට මහේස්ත්‍රාත් අධිකරණවරුන්ට අවුරුදු දෙකක් තව මහාධිකරණ විනිසුරු බවට පත් වෙන්න ඉන්න ඕනේ. අරකට අනුරූපීව මහේස්ත්‍රාත්වරුන්ටත් උසස් වීම ලැබෙනවා. ඊළඟ ඔබතුමා කියන කාර්යය විශාල නඩු ප්‍රමාණයක් තියෙන මහේස්ත්‍රාත් අධිකරණ. එතකොට මහේස්ත්‍රාත් අධිකරණ ප්‍රතිසංස්කරණ කරන්න ඕන. එතකොට මහේස්ත්‍රාත් අධිකරණ වලත් අපි දැනට විනිසුරුවන් 50 දෙනෙක් බඳවා ගැනීම සඳහා JSC එක කටයුතු කරමින් තිබෙනවා. මට වාර්තා වෙලා තියෙන අනුව මා දන්නේ සම්මුඛ පරීක්ෂණ යෝග්‍යද නැද්ද? ඒකට මට නිර්ණය කරන්න බැහැ. නමුත් කවුරු හරි මඬුල්ලක් විසින් බඳවා ගන්නකොට 32යි නම් යෝග්‍යතා මට්ටමේ ඉන්නේ. ඒක මට කියන්න බෑනේ 33 කරන්න. ඒව තමයි අනිසි දේ. නෑ 50ම ගන්න කියලා මට කියන්න බෑ. ඒ බඳවා ගන්නේ කණ්ඩායමට අයිතිය තියෙනවා. ඔවුන් අපේක්ෂා කරන පරිසාධන මට්ටමේ ඉන්න කවුද කියලා ඔවුන් බඳවා ගැනීමේ අයිතිය තියෙනවා. ඒක තමයි ස්වාධීනත්වය. එහෙම නැත්නම් ඇයි ඔයගොල්ලෝ 50ක් තීන්දුව කරලා ඇයි 32ක් ගන්න කියලා මම කියන්නේ නෑ. ඒක හොඳ නෑ. ඒ වාඩි වෙන මඬුල්ලට අයිතිය තියෙනවා. තමන් අපේක්ෂා කරන පරිසාධන මට්ටමේ නැත්නම් මේගොල්ලෝ බඳවා ගන්න. ඒතර මේ විදිහට අධිකරණ පද්ධතිය ඇති කරන වෙනස. අනිත් පැත්තෙන් මේ අධිකරණ ඇති කරාට වැඩක් නෑ. මා දන්නවා අද අපි රටක් හැටියට මුහුණ දීලා තියෙනවා වෘත්තීමය ක්ෂේත්‍රවල නිලධාරීන් බැඳීමේ හිගයක් තියෙනවා. රඳවා ගැනීමේ අපහසුතාවයක් තියෙනවා. ඒ නිසා තමයි වෛද්‍යවරුන්ගේ වයස 60 ඉඳන් 63 දක්වා වැඩි කරනවා. ඒක ඇත්තටම පළමු වතාව වැඩි කරේ විශේෂඥ වෛද්‍යවරුන්ට විතරයි. ඊළඟ එක සාමාන්‍ය වෛද්‍යවරුන්ට 63 දක්වා වැඩි කරා. එතකොට සාමාන්‍ය රාජ්‍ය සේවය 60ක් වෙනකොට වෛද්‍යවරු අර 63 කියන සීමාවේ ඉන්නවා. ඒක වැඩි කරලා තිබෙනවා. ඒ විදිහට. අනිත් පස්සෙන් ගත්තහම එතන මේ වෘත්තීමය ක්ෂේත්‍රයේ ඉන්න අය අපි ආරක්ෂා කරගන්න ඕන පළවෙනි වගකීම. ඒ නිසා විනිසුරුවන්ගේ නිවාස පිළිබඳ ප්‍රශ්නය, ඔවුන්ගේ නිවාස වලට මුදල් කැපීම, ඒ කියන්නේ කැපෙන එක සාධාරණ නොමැති වීම ප්‍රශ්න වගේ ප්‍රශ්න ගණනාවකට මුහුණ දීලා තියෙනවා. ඉතින් මේ ප්‍රශ්න ඔක්කොම මේ අයවැය ලේඛනෙන්ම විසඳනවා. සමහර ඒවා අයවැය ලේඛනයට කලින් විසඳන මම අපේක්ෂා කරනවා. ඊළඟ ගත්තොත් අපිට අවශ්‍ය වෙන කාර්ය මණ්ඩල නෑ. දැන් මම හිතන්නේ අපි 1007ක හිගයක් තියෙනවා. ඔය කාර්ය මණ්ඩලවල අධිකරණ ක්ෂේත්‍ර කාකාස 1007ක හිගයක් තියෙනවා කාඩර් එකට වඩා. ඒ 1007න් දැන් අපි ආසන්න වශයෙන් ගත්තොත් 260ක් දැන්ට බඳවා ගන්න අවසර දීලා තිබෙනවා. ඉතුරු 700 ගණනත් අපි බඳවා ගන්නවා මේ දැන් 260ට ඇප්ලිකේෂන් 21000ක් ඇවිල්ලා තියෙන එක තියෙන ප්‍රශ්නේ. බඳවා ගැනීමේ පටිපාටි අපි පුරවන්නේ විධිමත් තරඟ විභාගයෙන් හෝ සම්මුඛ පරීක්ෂණයෙන් බඳවා ගන්න ඕන. ඒ 1007ම පුරවලා අපි අවශ්‍ය වෙන පහසුකම් ටික දෙන මේකට. ඊට පස්සේ අධිකරණ විශාල ප්‍රමාණයක රටේ භාගයට හදපු අධිකරණ තියෙනවා. මේ අයවැය ලේඛනයේ ගැටලු දෙකක් තියෙන අධිකරණ තියෙන කොන්ත්‍රාත්කරුවන් එක්ක ඔයගොල්ලන් නිරාකරණය කරගන්න බැරි. ඒ ගැටලු දෙක තියෙන අධිකරණ පද්ධතිය ඇර අනිත් ඔක්කොම අධිකරණ ටික හදන සල්ලි වෙන් කරනවා. ඒ වගේම තවත් අධිකරණ ඔයගොල්ලෝ 11ක් ඉල්ලලා තියෙනවා. අලුතින් තාවකාලික කුලී නිවාස වල තියා යන. ඒ 11 නුත් යම් ප්‍රමාණයක් ඉදි කිරීම සඳහා මුදල් වැය කරන්න බලාපොරොත්තු වෙනවා. අනිත් පැත්තෙන් ගත්තාම මේ ඔබතුමා කිව්වා වගේම මේක ඩිජිටල් කරණය පිළිබඳ අපි පියවර අරන් තිබෙනවා. මම විශේෂයෙන්ම අපි ඩිජිටල් අමාත්‍යාංශ හාන්ස් මැතිතුමාට ගිහිල්ලා JSC එක් පුද්ගලික හම්බ වෙලා අවස්ථා ගණනාවක් හම්බ වෙලා මේ කාර්යක්ෂම කරන්න කියලා උපදෙස් දුන්නා. මං හිතන්නේ දැන්. ශ්‍රේෂ්ඨාධිකරණය සහ අභියාචනාධිකරණය ඒකේ සැලකිය යුතු ප්‍රතිඵල තියෙනවා. ඉතින් අපි දැනටමත් මං හිතන්නේ දැනට තියෙන්නේ මේ පරීක්ෂා කිරීමේ අවධියේ තියෙන්නේ සුප්‍රීම කෝට් එකයි කෝට් හරි පහළ තියෙනවා තාම තියෙන්නේ ලොන්ච් කරා. නමුත් ඒක බලන්න ඕන, දුවලා බලන්න ඕන සාර්ථක. ඉතින් මේ මුළු ක්‍රියාවලියක කොටසක්. මේක කිසිසේත්ම අර විනිසුරුවන්ගේ කාලය වැඩි කිරීම පිළිබඳ ප්‍රශ්නයක් නෙවෙයි. සමස්ත මේ විමර්ශන ක්‍රියාවලියේ සිට සමස්තය දෙස බලපු කොටසක්. ඒතර කොයි වෙලාවෙත් මම හිතනවා අර මෙතුමා කියපු නේද මේකේ නීත් මේක නොවුනත් ඒකේ සුවඳ මොකද්ද මේකෙන් පෙන්නුම් කරන්නේ. ඔව් ඒක මං දැන් පිළිගන්නවා. හැබැයි කෝකටත් වලංගුයි. මේ අධිකරණය මෙහෙම පවතින්නේ එහෙම හොඳම සුවඳ සහිතව නෙවෙයි මේ අධිකරණය අදත් විශ්වාස කරන්නේ මිනිස්සු. මේ අධිකරණ පද්ධතිය අදත් විශ්වාස කරන්නේ සුවඳදායකම කරුණු විසින්මද නෑ නේ. සුවඳ නොවන කරුණු ඕන තරම් ඇති වෙලා තියෙනවා. හැබැයි ඒත් මිනිස්සු මේ අධිකරණ පද්ධතිය කෙරෙහි විශ්වාසය තබලා තියෙනවා. ඉතින් මම මේ අධිකරණ පද්ධතිය කෙරෙහි විශ්වාසය තබනවා. ඇත්ත ගත්තොත් මේක පද්ධතිමය වෙනසක්. මීට කලින් කරලා තියෙන පුද්ගල වෙනසක්, පුද්ගල අනුබද්ධ වෙනසක්. මේක අර්ථකථනය කරන්න පුළුවන්. මං දැක්ක සමහර අය කියනවා දෙසැම්බර් 1ට කලින් පස්සේ බැරිද කියලා මගෙන් අහනවා. දෙසැම්බර් 1ට පස්සේ බැරි කියන එකෙන් ප්‍රශ්නේ තියෙන්නේ ප්‍රතිපත්තිමය ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්නේ. ඉදිරිපත් කරන අයට පුද්ගලයන්ගේ ප්‍රශ්නයක් තියෙන්නේ. මට පුද්ගලයන්ගේ ප්‍රශ්නයක් නෑ. මම මේ ගොඩක් අය දන්නෙත් නෑ, ඔයගොල්ලෝ දන්නවා. මම ඔය ඒ තලයේ ඉන්න ගොඩක් අයත් එක්ක මගේ ළඟ ඇසුරක් නෑ. මම සමහර අය මේ තනතුරට ආවට පස්සේ විතරයි නම් වුණත් දන්නේ. ඔයගොල්ලෝ දන්නවා. ඔයගොල්ලෝ මම හිතන්නේ වෙන කොහෙවත් අපි මේ වගේ අවස්ථාවක අර වෙන ගොඩක් අවස්ථාවල අපි හම්බෙන්නේ නැති අය. හරිද? හැබැයි මම හිතනවා මේ පද්ධතිය වෙනසක් අවශ්‍යයි කියලා. අන්න ඒ පද්ධතියේ වෙනස ඇති කිරීම වෙනුවෙන් තමයි මේ කාර්යය කරන්නේ කියලා මං හිතන්නේ. මොකද හැම වෙලාවම හොඳම සුවඳවත් භාවයෙන් ආපු ගමනක් නෙවෙයි අධිකරණ පද්ධතියට තියෙන්නේ. ඒ නිසා මේක අධිකරණ පද්ධතියට මාර විනාශයක් සිද්ධ වෙන, විශාල බිඳ වැටීමක් සිද්ධ වෙන, මෙතනින් පස්සේ අධිකරණ කෙරෙහි ජනතාවගේ තියෙන විශ්වාසය මුළුමනින්ම බිඳ වැටෙන තත්ත්වයක් නිර්මාණය වෙනවා කියන එක ටිකක් සීමාවට එහා කරුණු ඉදිරිපත් කරන්න ඕන. ඒකේ තමයි සටන් වල ස්වභාවය. මට ඒක තේරුම් ගන්න පුළුවන්. සටනක් කරනකොට ඒ සටන තියෙන ඇත්ත තර්කණයේ සිට ඒ තර්කණයට වඩා ටිකක් උඩින් සටන් පිහිටවන්න ඕන. මං ඒක දන්නවා. ඒතකොට අපිට හදන්න පුළුවන් විශාල බිය ඇතිවීමක් මෙතැන් සිට අධිකරණ කෙරෙහි ජනතාවගේ විශ්වාසය පළුදු වේවි. ජනතාව අධිකරණයකින් දෙන තීන්දුවක් මේ විශේෂ වරප්‍රසාදයක් ලබාගත්තු කෙනෙක් දෙන තීන්දුව නිසා එයාට යම් බලපෑමක් ඇති වෙන්න පුළුවන්. මේ ජාති දේවල් මතු වෙන්න පුළුවන්. මම හිතනවා ඒව ඇවිල්ලා අපිට අර යමකට අපි යමක් එකඟ නොවෙනවා නම් එකඟ නොවීම සඳහා සමාජගත කිරීම සඳහා හදන සාමාන්‍යයෙන් එහෙමයි සටන් ඕනෑම සටනක එහෙමයි. තර්කයට උඩින් ටිකක් හැම සටනක්ම පිහිටවන මං කියන්නේ ඔබතුමාලා එහෙම කරනවා කියලා මං කියන්නේ එලි සංවාදේ. නීති සංගමේ නෙවෙයි. හරිද? මම කියන්නේ නෑ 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 මං කියන්නේ නීති සංගමේ නෙවෙයි. එළියේ නෑ එළියේ එහෙමයි. එළියේ එහෙම මම ඔබතුමාලා ඉස්සර කියන්නේ ඔබතුමාලත් අර එළියේ ඉන්න කණ්ඩායම් ගැන ආපු ඒවා කියපු නිසා මම මේ කියන්නේ. එළියේ එහෙමයි සංවාදේ තියෙන්නේ. එළියේ සංවාදේ තියෙන්නේ ඔබතුමාලා තර්ක අනුකරණ ඉදිරිපත් කරන ගමන් හැබැයි එළියේ සංවාදේ තියෙන තර්කයට ටිකක් ඔබ්බේ. ඒ සමහර මේ ව්‍යවස්ථා සංශෝධන දෙන නාමකරණය. ඒවා තියෙන ව්‍යවස්ථාව තුලද? ඒවා තියෙන තර්කය තුලද? නෑ, ඒවා තියෙන්නේ තර්කයෙන් ඔබ්බට යන බිය ගැන්වීම ඇතුලේ..